මගේ නම ශලිනි. මම ඇත්තටම කටුනායක ඉඳන් තමයි අහස කන්සල්ටන්සි ඒකෙත් එක්ක එකතු වුණේ. මගේ බැචලර්ස් වලින් පස්සේ මම හිතුවා මම මාස්ටර්ස් කරන්න ඕනේ කියලා. ඉතින් ඒකට මම ලංකාවේ මාස්ටර්ස් කරන්න නැතුව මං හිතුවා යුරෝප් කන්ට්‍රි එකක් තෝරගන්න ඕනේ කියලා මගේ මාස්ටර්ස් වලට. ඉතින් මං එහෙම මං මාස්ටර්ස් වලට මං යන්න හොය හොය ඉන්නකොට මට අහස කන්සල්ටන්සි කියන එක මට Facebook එක හරහා මම කන්ටැක්ට් කරගත්තා කුරුණෑගල බ්‍රාන්ච් එකේ මිස් ශම්ලව. ඉතින් මිස් ශම්ලා මට මුල ඉඳලම මට ලොකු සපෝට් එකක් දුන්නා මේ වැඩේ මගේ වීසා එක ග්‍රාන්ට් වෙන දවස වෙනකන්. ඉතින් ඊට පස්සේ ඒ ගයිඩන්ස් එක්ක මිස්ටර් රංගන, මිස්ටර් ඩාරි, ඊට පස්සේ එයාලගේ ට්‍රේනින් සෙෂන්ස් එක්ක මම අද මගේ වීසා එක ග්‍රාන්ට් වෙලා තියෙනවා ලැට්වියා වලට. ඉතින් මං හරි සතුටුයි අහස කන්සල්ටන්සි මට මේ එකට උදව් කරා. ඒගොල්ලෝ ගොඩක් ඇත්තටම ළඟින්ම ඉඳන් මට ගොඩාක් ඒගොල්ලන්ගේ ටීම් එකම මට ගොඩක් සපෝට් කරා. ඉතින් මං තේරලා තියෙන්නේ මාස්ටර්ස් එකට ලැට්වියා වල TSI University එකේ masters in intelligent transport and smart logistics කියන මාස්ටර්ස් ප්‍රෝග්‍රෑම් එකට තමයි මං තේරලා තියෙන්නේ. ඉතින් මම අහස කන්සල්ටන්සි එකේ ඔක්කොටම මම thank you කියනවා මං මේ වෙලාවේ මට මේ ලබා දුන්න ඔපචුනිටි එක. Thank you අහස.